අපි මේ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙන්නේ align object පිළිබඳව කියලා දෙන්න. මේකෙදී අපි align tool එක, normal align, auto grid සහ select and place කියන ක්‍රම හතර ගැනම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි මුලින්ම align tool එක ගැන මුලින් කතා කරමු. මම මුලින්ම සිලින්ඩර් එකක් ක්‍රියේට් කරගන්නම් මෙතන. ඒ වගේම ඊට පස්සේ මම TU got එකක් මෙතන ක්‍රියේට් කරගන්නම්. මට අවශ්‍ය වෙන්නේ මේ T-pot එක ගිහිල්ලා ගානට මේක උඩින් තියන්න. උඩ සර්ෆස් එක උඩින් මේ T-pot එකේ ගානට ප්ලේස් කරගන්න. මම මුලින්ම මට මූව් කරන්න ඕන ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා ඉවරලා align tool එකට යනවා. ඊට පස්සේ මට ඒක තියන්න ඕන ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරනවා. ඒක align කරන්න ඕනේ මොන ඔබ්ජෙක්ට් එකකද කියන එක මේ දෙවෙනියට ගිහලා මම සිලෙක්ට් කරනවා. එතකොට ඕගලන්ට පේනවා මේ ඩයලොග් බොක්ස් එක ඕපන් වෙනවා align selection. ඒකේ තියෙනවා අපේ මේ x y z කියන තුනම කොහොමද align කරගන්නේ කියන එක. මේකේ current object එක කියන්නේ අපි මුලින්ම select කරපු අපේ T-pot එකට target අපි ඒක align කරන්න බලාපොරොත්තු වෙන target object එක විදියට මේ cylinder එක තමයි අපේ තියෙන්නේ. මේක දැනට තියෙන්නේ අපේ T-pot එකේ pivot point එක අපේ cylinder එකේ T-pot එකට align කරලා. අපි මේ උඩ ටික් දාලා තියෙන එකෙන් කියන්නේ ඒක x y z pivot point එකේ ඒ ඛණ්ඩාංග තුනම දෙකේම ඔබ්ජෙක්ට් දෙකේම එකම අගයකට සමාන කරලා තියෙන්නේ කියන එක. අපි මේක ඕකේ කළොත් ඔයගලන්ට පේන්නේ මේකේ pivot point එකයි මේ T-pot එකේ pivot point එකයි දෙකම එකක්. ඒ දෙක එක උඩට දැන් වැටලා තියෙනවා. මට ඕනේ මේක උඩට move කරගන්න නිසා මම ආයිත් T-pot එක select කරලා align tool එකට ගිහිල්ලා අපිට එකපාර මතන කරගන්න පුළුවන්. මම ඔයගලන්ට මේක හොඳට අවබෝධ කරගන්න තමයි මම මේ දෙපාරකට කරන්නේ. මම මේක select කළාට පස්සේ දැන් අපේ තියෙන්නේ අතන කලින් තිබ්බ default එක. මට ඇත්තටම දැන් ඕනේ Z එකේ මේක සිලින්ඩර් එකේ උඩම තැනට ගෙනියන්න. ඒකට මට කරන්න පුළුවන්. මම මේකේ XY දෙක අයින් කරලා මගේ current object එක T-pot එකේ pivot point එක මම මේකේ maximum point එකට align කරගන්න. කළා okay කරගන්න. දැන් මේක ගන්නට උඩට align වුණා. අපි දැන් බලමු normal align කොහොමද වැඩ කරන්නේ කියලා. මම ඒකට පොඩි sample එකකට පොඩි මේක wall එකක් කියලා හිතන්න ඕගොල්ලෝ. ඒ වගේම මේක අපි හිතමු බිත්තිය එල්ලන එක ඔරලෝසුවක් නැත්නම් mirror එකක් ඒ වගේ දෙයක් කියලා. මට ඕනේ මේ mirror එකේ හරි මේ object එකේ මේ පැත්ත පිටිපස්සේ surface එකේ මේ wall එකේ මේ හරියේ මේක එල්ල ගන්න හරි නැත්නම් මේ wall එකේ මෙතනට තියා ගන්න. මට ඒ වගේ වෙලාවට කරන්න පුළුවන්. මෙතන align වල button එක උඩ මම ක්ලික් කරගෙන හිටියාම මෙහෙම drop down වෙනවා menu එක. එතකොට මෙතන තියෙනවා තුන්වෙනි option එක normal align. මේක ගත්තට පස්සේ අපිට පුළුවන් අපිට move කරන්න ඕන object එක උඩට ගිහිල්ලා click කරගෙන mouse එක අතාරින්න එපා. click කරගෙන ඉද්දි ඔයගලන්ට පෙන්නනවා මේ නිල් පාට arrow එකක්. ඒකෙන් තමයි අපි select කරපු face එකේ direction එක පෙන්වන්නේ. අපි මේක move කරද්දි ඔයගලන්ට පේනවා මේ arrow එක move වෙනවා. අපිට අවශ්‍ය තැනට ගිහිල්ලා අපිට අවශ්‍ය face එකට ගිහිල්ලා click කරලා mouse එක release කරාට පස්සේ ඕගොල්ලන්ට ඊළඟට මේ ඔබ්ජෙක්ට් එක move කරන්න ඕන ඔබ්ජෙක්ට් එක උඩට ගිහිල්ලා ක්ලික් කරගෙන කලින් එකේ වගේ mouse එක release කරන්න එපා. ඒක උඩට යද්දිත් ඔයගලන්ට ඕන face එක select කරන්න පුළුවන්. ඊට පස්සේ ඕන තැනට ගිහිල්ලා mouse එක release කරන්න. එතකොට මේක automatically ගිහිල්ලා මෙතනට line වෙනවා. ඒක okay කරගන්න. අපි දැන් බලමු auto grid option එක ගැන. ඔයගොල්ලෝ හිතන්න මේ wall එකට මේක wall එකම කියලා මට මෙතන ඕනි පොඩි counter top එකක් හදාගන්න. ඒකට මම කරන්නේ මෙතන box create ගිහිල්ලා box එකක් අරගෙන මෙතන තියෙන auto grid කියන option එක මේක tick එක on කරගන්න. ඒක කරගත්තාට පස්සේ ඕගොල්ලන්ට පේනවා මම මේ mouse එක මොකක් හරි object එකක් උඩට යද්දි ඒකට ඒ object එකේ අපි ඉන්න face එකේ මූණට අනුව face එකට අනුව අපේ මේ gizmo එක වෙනස් වෙනවා. මට ඕනේ මෙන්න මෙතන නිසා ඕගොල්ලන්ට පේනවා XY එකේ ඒක උඩට ඒ wall එකේ face එක උඩට ආව. මට ඕන තැනට ගිහලා මට දැන් මේ box එක එතන create කරන්න පුළුවන්. මේ විදිහට මම box එක මට ඕන විදිහට create කරගන්නවා. මට ඕන ගියන් ඊට පස්සේ ඕන මෙතන දෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට box එක ගන්න නෙමෙයි අපිට ඕනම object එකක් මේ තියෙන. ඒ විදිහට create කරගන්න පුළුවන්. auto grid එක on වෙලා තියෙන්නේ. මට පුළුවන් මේ T-pot එක ඕනම් මෙතන ඕන තැනක place කරගන්න. ඒ වගේම මෙතන ඒ වගේම අපි මේ ඇඳපු T-pot එක උඩ වුණත් අපිට තව T-pot හරි ඕන ඔබ්ජෙක්ට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. මේක තමයි auto grid option එක. අපි ඊළඟට බලමු select and place tool එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයගලන්ට පේනවා මෙතන transformation tool වල මෙතන කෙරෝලෙම තියෙන්නේ select and place කියලා. අපි හිතමු මට මේ T-pot එක place කරගන්න ඕනේ තව තැනක් කියලා. මම මේක select and place කියන tool එක අරගෙන මේක උඩ ගිහලා click කරද්දි ඔයගලන්ට පේනවා move symbol එක එනවා. ඊට පස්සේ මම ඒක ක්ලික් කරගෙන ඩ්‍රැග් කරගෙන මට මේක මේ අපේ සීන් එක දිගේ අපිට එහාට මෙහාට මූව් කරගන්න පුළුවන්. එතකොට
අපි මේ මූව් කරද්දී යම් ෆේස් එකක් උඩට ගියාම ඒ ෆේස් එකට අනුව මේක ගානට ලයින් වෙලා මූව් වෙනවා. අපිට අවශ්‍ය තැනට ගිහිල්ලා ඉවරලා මේක රිලීස් කරන්න පුළුවන් පේනවා. මම මේකට රිලීස් කළා. නමුත් දැන් ඔයගොල්ලන්ට හිතන ඇති මේක අපේ normal align tool එක වගේම තමයි කියලා. නමුත් ඒකට වැඩිය මේක වෙනස්. මම ඒක කියන්නම්. අපි තමු ස්පියර් එකක් ක්‍රියේට් කරගමු. අරගෙන මේක ගත්තා. select and place tool එක අරගෙන මම ගිහිල්ලා දැන් මේ සිලින්ඩර් එකේ මූව් කරන්න ගත්තොත් ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ සිලින්ඩර් එක ඇතුළට එබිලා තියෙන්නේ. ඒකට හේතුව තමයි select and place එක වැඩ කරන්නේ. අපි move කරන object එකේ pivot point එක අරගෙන ගිහිල්ලා අපි move කරන face එකට align කරන එක. නමුත් normal align එකේදී උනේ අපිට move කරන්න ඕන object එකේ face එකත් අපිට select කරන්න පුළුවන්. ඒ වගේම අපිට තියන්න ඕන තැන move කරලා ගිහලා තියන්න ඕන තැන face එකත් අපිට කැමති තැන select කරන්න පුළුවන්. ඒ නිසා select and place tool එකේදී ඔයගොල්ලෝ මතක ඇතුව pivot point එක ඕගොල්ලන්ට ඕන තැනට adjust කරගන්න ඒක place කරන්න කලින්